ඉතින් අවුවේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන හොඳ තත්ත්වයේ brightness quality එකක් ලබා දෙන budget smartphone එකක් තමයි මෙන්න මේ vivo y17s 4G budget smartphone එක. TRC SL app එක සහිතව ඔයාට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. පහළ comment box එකේ ඔයාට shop එක දැනුවත් කරන contact number එකක් ඔයාට දාලා තියෙනවා. අවශ්‍ය නම් ඉතින් ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙන විදිහට device එකේ ප්‍රධානම details තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට බලා ගන්න හම්බ වෙනවා smartphone එකේ තියෙන design එක. ඉතින් ඩිසයින් එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට ඩුවල් කැමරා සෙටප් එකක් සහ අපිට බලා ගන්න හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ෆ්ලෑෂ් ලයිට් එක සහ බිල්ඩ් අප් එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මේ ෆෝන් එක නිකන් ග්ලාස් ෆිනිෂින් වගේ. කොහොම නමුත් ඔයාලට මේ ඩිවයිස් එකට ලැබෙන්නේ ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක්. මැට් ෆිනිෂ් ෂේප් එකෙන් හුරු මැට් ෆිනිෂ් එකට හුරු ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ෆින්ගර් පෙන් ඇලෙන්නේ නැති බෑක් ඩිසයින් එකක් විදියට සහ නිකන් ඔයාලට ෆ්‍රේම් ගතියකින් තියෙන ඩිසයින් එකක් විතර හඳුන්වන්න පුළුවන්කම තියෙන විදියට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කලර්ස් පැත්තෙන් සඳහන් කරද්දී කලර්ස් දෙකකින් අපිට ස්මාර්ට්ෆෝන් එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ ඩිවයිස් එක පර්පල් කලර් එකකින් ඔයාලට මිලදී ගන්න පුළුවන්කම තියෙන අවශ්‍ය නම් කතා කරන්න. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක හඳුන්වන්නේ ට්‍රෙන්ඩි ඩිසයින් කියන නමින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ බෑක් ඩිසයින් එක අපිට හඳුන්වා දීලා තියෙන්නේ. ඔයාලට උතුරම කෙටියෙන් කතා කරන්න ඩිවයිස් එකේ බර ග්‍රෑම් 186ක වගේ එන සාමාන්‍ය බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ෆ්‍රේම් thickness වගේ වට මිලිමීටර්ස් 8.1ක වගේ එන ෆ්‍රේම් thickness වගේ තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ SIM එක ඉතින් ඔයාලට SIM එක dedicated slot එකක් තමයි අන්තර්ගත වෙන්නේ. SD card එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්. SD card එක 1TB දක්වාද extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට. සාමාන්‍ය විදිහට කතා කරද්දී ඔයාලට headphone jack එකක් හම්බ වෙනවා. ඒ වගේම තමයි type C port එක සහ single speaker එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. IPX4 water resistant පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. බජට් එකත් එක්ක පොඩ්ඩක් වැදගත් වෙන ඩිවයිස් එකක් විදිහට අපිට ඩිසයින් එක පැත්තෙන් ඔයාලට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ඉතින් ඉන්ෆිනිටි V cutout එකෙන් සහිතව අඟල් 6.5 inches IPS LCD පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක 60 Hz රිෆ්‍රෙෂ් රේට් එකක්. ඉතින් ඔයාලට ඔටෝ රිෆ්‍රෙෂ් රේට් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට 90 Hz සපෝට් කරනවා. එහෙම නැත්නම් ඔයා 90 සපෝට් කරන ඇප් භාවිත කරද්දී ඔයාලට ඔටෝ රිෆ්‍රෙෂ් රේට් එකක් විදිහට 90 සපෝට් කරන විදිහට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බ්‍රයිට්නස් ලෙවල් එක. ඉතින් මේ ඩිවයිස් එකට ප්‍රයිස් එකත් එක්ක හොඳ තත්ත්වයේ බ්‍රයිට්නස් ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. පීක් බ්‍රයිට්නස් ක්වොලිටි වට නිස් 700ක වගේ එන බ්‍රයිට්නස් ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට ඔටෝ වගේ භාවිත කරද්දී හොඳම තත්ත්වයේ එන බ්‍රයිට්නස් ක්වොලිටි එකක් විදිහට නිස් 840කින් යුත් බ්‍රයිට්නස් ක්වොලිටි එකක් තමයි මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙන්නේ. ප්‍රයිස් එකත් එක්ක සුපිරිම ගණයේ බ්‍රයිට්නස් ක්වොලිටි එකක්. ඒ කියන්නේ ඔයා අවුවේ වුණත් භාවිත කරද්දී හොඳට ස්ක්‍රීන් එක සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන බ්‍රයිට්නස් ක්වොලිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට කෙටියෙන් කිව්වොත් ඔයාට ලැබෙන්නේ. ඊට අමතරව ස්ක්‍රීන් ටු බෝඩි රේෂියෝ 183.8ක වගේ එන ස්ක්‍රීන් ටු බෝඩි රේෂියෝ එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක පික්සල් රෙසලූෂන් 720 1612 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් අඟලකට පික්සල් 269ක වගේ එන PPI density එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ප්‍රයිස් එකත් එක්ක හොඳ තත්ත්වයේ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකෙන් ඔයාලට ලැබෙනවා කියලා රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මොකද 720 කියන්නේ ගොඩක්ම රේන්ජ් වල අපිට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක්ම ඩිවයිස් වල මේ පික්සල් රෙසලූෂන් එක තමයි ගොඩක්ම ප්‍රයිස් එකේ තියෙන. එහෙම නැත්නම් මේ බජට් රේන්ජ් එකේ තියෙන ප්‍රයිස් වල අපිට ෆෝන් වල ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ සහ හොඳ තත්ත්වයේ තියෙන බ්‍රයිට්නස් ක්වොලිටි එකක් විදිහට ඔයාලට රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙන ස්ක්‍රීන් පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කෙටියෙන් කතා කරොත් ඔයාලට හොඳ ඩීටේල් එකක් හොඳ ෂාර්ප්නස් බවක් ගන්න පුළුවන්කම තියෙන ස්ක්‍රීන් පැනල් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක ස්ක්‍රීන් කලර්ස් පැත්තෙන් කතා කරද්දී ඔයාලට 60 මිලියන් වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. RAM එක ROM එක සඳහන් කරද්දී ඔයාලට ඩිවයිස් එකට ලැබෙනවා 4GB සහ 6GB RAM එකක් සහ 64GB 128GB ROM capacity එකකින්ද සමන්විතව. මේවත් එක්ක virtual RAM එක ඔයාලට 6GB දක්වාද extend කරගන්න පුළුවන්. ඉතින් ඔයා ගන්න RAM එකත් එක්ක 4GB හෝ 6GB තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව OS එක පැත්තෙන් සඳහන් කරද්දී Android 13 base support කරන Vivo ලගේ Fun Touch 13 software version එක. ඉතින් ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව ස්මාර්ට්ෆෝන් එකට එන chipset එක. ඉතින් MediaTek Helio G85 12 nanometers වලින් support කරන chipset එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ clock speed එක MHz 2000ක වගේ speed එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක octa-core processor එකකින්ද සමන්විතව. ඊට අමතරව graphic version එක සුපුරුදු පරිදි chipset එකට Mali G52MC2 කියන graphic version එකකින්ද සමන්විතව. ඉතින් මේ device එකේ තියෙන chipset එකත් එක්ක ඔයාලට යම් තාදුරට idea එකක් ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් කිහිපයක් සඳහන් කරා නම් එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන්. මේ හා සාපේක්ෂව performance එකක් තමයි අනිත් device වලටත් ලැබෙන්නේ කියන එක පිළිබඳව. ඉතින් xiaomi redmi 12c smartphone එකට ලැබෙනවා මේ chipset එක. එතකොට samsung galaxy A05 smartphone එකට ලැබෙනවා
Tecno Pova 2 smartphone එක ලැබෙනවා. Xiaomi Redmi 13C smartphone එකටත් මේ chipset එක තමයි අපිට අන්තර්ගත වෙන්නේ. එතකොට එහා සාපේක්ෂව performance එකක් තමයි smartphone එකට අන්තර්ගත වෙන්නේ මේ device එකට. ඊට අමතරව මේ chipset එකත් එක්ක price එකත් එක්ක තියෙන chipset එකක් සඳහන් කරද්දී වාට මෙන්න මේ වගේ rating එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට මේ chipset දෙක සංසන්දනය කරද්දී වාට UniSoc T66 කියන chipset එකත් එක්ක සංසන්දනය කරද්දී වාට වැඩි score එකක් මේ smartphone එකට සහිතව බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ වැඩි speed එකක් සහ ඉතින් වාට හොඳ quality එකක්ද ලැබෙන විදිහට CPU performance ඉතින් වා app භාවිතා කරද්දී multitasking භාවිතා කරද්දී උනත් ඉතින් වාට සාමාන්‍ය මට්ටමක experience එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ UniSoc T66 chipset එකකට වඩා ඉතින් වාට speed එකක් වාට වැඩියෙන් speed එකක් වාට මේ smartphone එකට ලැබෙනවා කියලා ඉතින් වාට මෙතන යම් තාක් දුරට ID එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් වාට උපරිම කෙටියෙන් කතා කරනවා. ඒ වගේම තමයි gaming පැත්තෙන් උනත් වාට මේ device එක තමයි ඉදිරියෙන්ම තියෙන්නේ. අන්න ඒ chipset එකත් එක්ක එහෙම නැත්නම් UniSoc T66 chipset එකත් එක්ක සංසන්දනය කරද්දී price එකත් එක්ක පොඩි ගැළපීමක් තමයි මෙතන කරන්නේ. එතකොට අපිට වැඩිම gaming experience එකක්. ඒ කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකයි තියෙන්නේ බජට් රේන්ජ් එකට. එතකොට ඔයා PUBG වගේ ප්ලේ කරනවා නම් HD වල ෆ්‍රේම් රේට් එක හයිඩ් වගේ දාලා ඉතින් ඔයාලට එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව වැඩියෙන් අපිට ලොකු ක්වොලිටි එකක් බලා පොරොත්තු වෙන්න බෑ කොහොමත්. එතකොට සාමාන්‍ය එක්ස්පීරියන්ස් එකක් ස්මාර්ට්ෆෝන් එකෙන් ගේමින් පැත්තෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. අර චිප්සෙට් එකත් එක්ක සංසන්දනය කරද්දී සාමාන්‍ය අගයක් විදියට සහ බැටරි ලයිෆ් එක පැත්තෙන් උනත් ඉතින් ඔයාලට හොඳ ලයිෆ් එකක් ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් බැටරියට ඔයාලට යූස් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට චිප්සෙට් එක පැත්තෙන් ඔයාලට පවර්ෆුල් ගතියක් දෙනවා. ඒවත් එක්ක සිංගල් කෝර් සහ මල්ටි කෝර් ස්කෝර් එකේ තියෙන රේටින් එක යම් තා දුරට මේ චිප්සෙට් එක පැත්තෙන් ඔයාලට වැඩි අගයක්ද බලා ගන්න හම්බ වෙනවා. අපිට සිංගල් කෝර් සහ මල්ටි කෝර් ස්කෝර් පැත්තෙන් පොඩි චූටි වෙන ස්ට්‍රීම් එකකින් සහිතව සහ Antutu benchmark පැත්තෙන් ඔයාලට වැඩි රේටින් එකක් හම්බ වෙන්නේ මෙන්න මේ chipset එකට නේද කියන එක පිළිබඳව ඔයාලට මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට මේ chipset දෙකත් එක්ක සංසන්දනය කරද්දී මේ smartphone එකේ තියෙන chipset එක powerful කියන එක ගැන ඔයාලට යම් තාක් දුරට සරලව කිව්වොත් speed එක වැඩියෙන් තියෙන්නේ මෙන්න මේ device එකේ තියෙන chipset එක නේද කියන එක පිළිබඳව ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට. price point එකත් එක්ක chipset එක සංසන්දනය කරද්දී ඊට අමතරව smartphone එකේ තියෙන camera setup එක ඉතින් ඔයාලට dual camera setup එක megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකක් smartphone එකට ලැබෙනවා. vivo වලටම ආවිනික වෙච්ච features කීපයක් සහිතව සාමාන්‍ය වට මෙන්න මේ වගේ features ද smartphone එකට ඇතුළත්ව portrait mode එක, night mode එක, pro mode එක, auto focus පහසුකම, panorama පහසුකම, HDR පහසුකම, ISO setting, scene mode එක, touch focus සහ white balance settings වගේ features ද smartphone එකට ලැබෙනවා. මේවත් එක්ක ඔයාලට වැඩිම zoom experience එකක් අපිට 10x දක්වා zoom experience එකක් smartphone එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්කම තියෙන විදිහට සහ video recording පහසුකම ඔයාලට 1080p 30fps දක්වා video quality එකක් smartphone එකෙන් උපරිම quality එක ගන්න පුළුවන්. selfie camera ඔයාලට megapixel 8ක aperture f2.0 wide lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වාද video පහසුකමක් smartphone එකේ selfie camera වෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් price එකත් එක්ක සාපේක්ෂව හොඳ quality එකක් smartphone එකේ camera පැත්තෙන් උනත් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන විදිහට average මට්ටමට කතා කරද්දී smartphone එකේ තියෙන sensor security පැත්තෙන් කතා කරද්දී ඔයාලට side mounted fingerprint scan එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. මේවත් එක්ක accelerometer එක හම්බ වෙනවා, proximity හම්බ වෙනවා, compass sensors වගේ වලින්ද smartphone එක වාට ලැබෙනවා. සහ battery capacity එක milliampere 5000 battery capacity එක smartphone එකට ලැබෙනවා. chipset එකත් එක්ක හොඳ user experience එකක්ද ඇතුව. ඊට අමතරව charging speed එක. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඉතින් ඔයාලට charging speed එක 15 watt fast charging ද ඇතුළත් private wireless charging ද smartphone එකට ඇතුළත්ව TRC SL app එක සහිතව smartphone එකට මිලදී ගන්න පුළුවන්. පහළ comment box එකේ තියෙන shop එක දැනුවත් කරන නම්බරෙන් ඔයාලට වැඩි දුර විස්තර ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක ගැන තව කෙනෙක්ට share කරන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් වීඩියෝ එකක් වෙනවා. ඉතින් කොඩ මුසන දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න